මනමත් කරවන දන මුළු දෙරණා රසවත් වන වෙන නද නාද කරනා. ඊට පස්සේ මොකද වුනේ? ගුත්තිල ඇදුරුතුමාගේ වීණා නාදයට වශී වෙච්ච නගරේ හිටපු මව්වරුන්ගේ අත්වල හිටිය දරුවෝ ටික බිමට වැටුණලු. මේ තමයි ගුත්තිල කතුවරයා මවන ප්‍රහර්ෂය. දුවේ පුතේ, ගුත්තිල කාව්‍ය පදනම් කරගෙන අපිට තියෙන ගුත්තිල වෙනනද පාඩමේ සේරම විචාර ටික කතා කරන්න මේ මාර්තු 15 ඉරිදා රෑ 8ට අපි ලංකාවේ ඉන්න හැම දරුවෙකුටම ගුත්තිල වෙනනද පාඩමේ විචාර ටික කියා දෙන්න සම්පූර්ණයෙන්ම නොමිලේ පැවැත්වෙන සම්මන්ත්‍රණයටයි මේ මතක් කෙරුවේ. ඔයාලා ඔයාලගේ යාළුවොත් එක්ක මේ සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙන්න පුළුවන්. මෙන්න මේ දාලා තියෙන නම්බර් වලට කතා කරලා හරි නැත්නම් WhatsApp message එකක් දාලා හරි අපේ සෙමිනාර් ගෲප් එකට එකතු වෙන්න. එහෙනම් මාර්තු 15 අපි හම්බෙමු විචාර ලියන විදිහේ ඉඳලා වැඩිම ලකුණු ගන්න හැටි අපි කතා කරමු..